හෙලෝ යාළුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Sinhala YouTube channel එකත් එක්ක. යාළුවනේ අපි ගියා හොල්මන් ගෙයක් බලන්න යන ගමන්. යාළුවනේ මගේ යාළුවා තමයි වීඩියෝ කරන්නේ. ගණන් ගන්න එපා පොඩ්ඩක්. ලස්සන බං. මගේ channel එක subscribe කරලා like කරලා share කරලා තියාගන්න යාළුවනේ. මෙච්චර ලස්සන පාරවල් තියෙද්දි ඔහෙ යන හොල්මන් ගෙදර බලන්න ඕන නම් බෙල් අයිකන් එකක් දාලා තියාගන්න. ඉතින් අපි නේ යාළුවනේ වීඩියෝ එකට එක. නිකන් බයයි බයයි. ඒ බං කැලෑ වෙලා නේ බං. කම නෑ යා. අපි හොල්මන පෙන්නමු කොහොමද? අම්මා. ඉස්සරෙන් කොල්ල. ඒ හුయ్య කල්සෝ අල්ලන්න බං. අරුන් වගේ පොඩ්ඩක් කරපන්කෝ. අයියා. වගේ අපි මේ එළියක් ගියා කියලා බය කරන පොඩ්ඩක්. ඒ ඒවා අපි කැතට කරන්නේ. ඒ දූරියන් ගෙඩිය දූරියන්. අඩෝ ගහක් තියෙ. අයියෝ බං චූබරද මේ වල් වල කරන්න. එපා බං ඕක දාන්නත් උනේ ඕක කරන්න එපා ඕක අනේ දාන්න. ආ සෝරි සෝරි. මේ හොල්මන් ගෙඩිය වටේ පොඩ්ඩක් බලන්න. අම්මා. එන්න තමයි. මේ හිලකුත් තියෙන ටොයිලට් එකකුත් තියෙනවා බං. ආ දැන් කට වහගත්ත ඈ. ඒ ඕක ගේ පොඩ්ඩක් වටේ තියෙන. හිටපන් හිටපන් යංකෝ යකට. ඕ කැඩිච්ච ගෙයක්. කොහෙන්ද යන්නේ? මෙහෙන් යනවද? ඇතුලෙන් යනවද? ඇතුලෙන් ඇතුලෙන් යන්. කොරිඩෝර් එක. ඇතුලෙන් යන්. බෑ ඒ හිටපන්. අනේ මේ කවුරුත් බය කරන්න තියෙන එපා. යන්. උඹ පලයන් හුయ్యෝ. යා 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 විදෝ යා විදෝ යා. ගැම්ම ගනි. හ්ම් උඹ ගෙඩි ගොඩක් තියෙනවා. දැක්කම නම් පොඩ්ඩක් බය හිතෙනවා. නෑ නෑ ඇතුලේ යන් ඇතුලේ යන්. ඒ බි ඇතුලේ යන්කෝ කලින්. මං නම් බයයි බයයි වගේ. පුදු තියෙන අය ඇතුළේ වෙන්න. අම්මට සිරි ගැජ. මේ හොම්බල මතින් අර කැලිෆෝනියා. ඒ බයි බයි දුවන්න දුවන්න එපා දුවන්න දුවන්න එපා දුවන්න එපා අයියා බොරුනේ අම්මා අනේ පපෝ. බොරුනේ වරෙන් බොරුනේ මේ යකෝ ඇත්ත කිව්වේ උඹ අයියෝ දුවන්න එපා. ඒ හිටපන් ඔය මං එනකන්. ඇයි? දොඩම් ගහ යකෝ මං අල්ලලා තියෙන්නේ ආපු ගමන්. තියනවද කියලා? කට්ටක් නෙවෙයි යන්නේ. ඒක තමා කිව්වේ කලබල වෙන්න එපා කියලා අහන්නේ නෑනේ. නේ දැන් මං එන්නේ කොහොමද? ළමයි දුවනවා අපේ ළමයි. අම්මා මටත් බය හිතෙනවා දැන් නම්. අඩෝ ඒ බලු වැඩ කරන්න බබා මා තනියෙන් තයන්නේ. ඒ විද. මාර පොග්ගැට් එකක් බං තියෙන්නේ උඹලාගේ. හරි අම්මෝ අත්ත අයි. බා මල්ලා බලු ගතයි ඔය දන්න. අම්මා. ඒ තුවාල දෙකක්. ඒ යකාද බං ගැහුවේ? කාටද ගැහුවේ? ඉතින් බං අලින් කියන්න බෑ. මුන් තල්ලු කරන අතන ලිස්සනවා එන්ටත් බෑ. යකෝ මගේ මං ආපු ගමන් ගහ ඇල්ලුවා බං පතුරු ගහලා ගියා. ඈ ඉස්සල්ලා මිනිහ එක යද්දි. ආ මෙතනින් යන්න පාර වහලා නේ. පාර වහලා. උඹ කොහෙද උඹ කැරකෙන්නේ? අහන්න වතුර ටැංකි දෙක කඩාගෙන පූජිතයා. ඒ මූට කණ්ඩායම බට එහෙම තියෙනවනේ දියන් පොඩ්ඩක්. අම්මට ඌ ගා බඩගිනිද? ඌ.. යන්නේ. අඩෝ මෙතන යන්නේ කොහොමද බං? කවුද බං මේ පාරවල් හැදුව එක? හරි නම් විදිය බණින විදිය. බැල්ලි. අම්මා. අද ගෙදරම පේන්න ගත්තොත් නෑ. නවත්තපන් ඔය වීඩියෝ එක..